අපි ඉක්මනට බලමු කොහොමද මේ ස්මාර්ට් කරගන්නේ කියලා. මේ තියෙන උණ බටය මම මේ උණ බටේ ගත්තේ අඩි 5ක් උසට. ඒ අඩි 5ක් උසට ගත්තු එකේ හැම පුරුකක් මැදින්ම මේ වගේ කොටසක් මම කපා ගන්නවා භාගයක් වෙන්න. මෙන්න මේ විදිහටම. මේකේ පුරුක් හතරක් තියෙනවා. ඒ පුරුක් හතරම මේ විදිහට කපාගෙන අපිට පුළුවන් මේ වගේ උලක් භාවිතා කරලා මේක පලා ගන්න මේ. ඒ විදිහට පලාගත්තු එකේ අපි හැම පුරුකම් මැදින්ම මේ විදිහට හිල් කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට හදාගත්තු තව එකක්. ඒක ඊට පස්සේ මේ විදිහට තාප්පෙට තියලා දෙපැත්තෙන් එන දෙකක් අහලා කම්බියකින් බැද ගන්න ඕනේ අපි. ඊට පස්සේ මේ විදිහට උඩින් අපි ඒකට වතුර දාපුවාම එකින් එකට පල්ලයට යනකම් වතුර යනවා. මේ තියන්නේ අර ඉස්සරලා විදිහටම අපි කපාගත්තු වෙන උණ බට දෙකක්. මේකත් ඒ විදිහටම අපි හදාගත්තා. ඊට වඩා ටිකක් ලොකුවට තමයි හදාගත්තේ. මෙතන ඩිෆරන්ස් එක පොඩ්ඩක් ලොකුවට අපි හදාගත්තා. මේ අපිට මේකත් මේ විදිහටම එතකොට අපි අරග තිබ්බේ කෙලින් අතට මේක මේ අතට අපිට තාප් එක තියන්න පුළුවන්. වහලෙකුණත් මේක එල්ලලා මේ විදිහට හදාගන්න පුළුවන්. තව ඔයාලා හිතලා බැලුවොත් මේ විදිහටම අපිට හදාගන්න පුළුවන් තව ගොඩක් ක්‍රම තියෙනවා. උණ බඩ වලින් කරගන්න පුළුවන්. මේ තියෙන තවත් ඒ විදිහට හදාගත්තු සරල ක්‍රම ටිකක්. මේ ක්‍රම හැම එකම පාවිච්චි කරලා තියෙන්නේ. මේ ටෙක්නික්ස් හැම එකක්ම පාවිච්චි කරලා තියෙන්නේ. අහක දාන පීලි, එතකොට වතුර බෝතල්, රිජිපෝම්, එතකොට වතුර බට, ඒ වගේ දේවල් වලින් තමයි.
කැමතිනම් මේ වගේ තාක්ෂණික දේවල් දැනගන්න එකතු වෙන්න අපිත් එක්ක.